ඔන්න ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරන් ආවා මම අදත්. ඒ වගේම අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ලේසියෙන් හරිම ඉක්මනට කරගන්න පුළුවන් ලස්සන නේල්ස් ආර්ට් කීපයක් ගැන. ඉතින් මම සාමාන්‍යයෙන් නේල් ආර්ට් එකක් කරගන්නකොට මුලින්ම ජෙල් කලර් එක මේ විදිහට ආලේප කරලා ඊට පස්සේ ඒක ලැම්ප් එකේ වියලගෙන ඒක උඩට ග්ලොස් එකක් ගාගෙන වියලගෙන ඒක මම නේල් බෆර් එකකින් මැදගෙන ඉවත් කර ගන්නවා. එතකොට ඕනම නේල් ආර්ට් එකක් කරන්න හරිම ලේසි. ඉතින් අද මම කරන්න යන්නේ මේ වගේ පින්සලකින් කළු පාටින් මල් පෙති මේ විදිහට ඇඳ ගන්නවා. ඔයාලට පේනවා ඇති මේක හරිම ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් නේල් ආර්ට් එකක් කරනකොට ඉතින් අපිට චිත්‍ර අඳින්න පුළුවන්ද බැරිද කියන එක නෙමෙයි බලපාන්නේ. සාමාන්‍යයෙන් අපි යොදාගන්න ටෙක්නික් එක ඒ වගේම අපි පාවිච්චි කරන පින්සල සහ පාවිච්චි කරන කලර් එක තමයි මෙතනදී ගොඩක් බලපාන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති අපි මලක් ඇඳ ගන්නකොට මේ විදිහට එක පෙත්තෙන් පෙත්ත තමයි මේ විදිහට ඇඳගන්නේ. ඉතින් ඒක අපි පින්සල පාවිච්චි කරන අනුව තමයි අපිට මල් පෙත්තේ හැඩේ ලස්සනට ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මම කලර් එකකින් චුට්ටක් විතර පින්සලට අරගෙන ඒ පින්සල හිමීට තද කරලා මේ විදිහට මල් පෙත්ත ඇඳ ගන්න විදිහ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක හරිම ලේසියෙන් කරගන්න පුළුවන් නේල් ආර්ට් එකක්. මුලින්ම ටිකක් ප්‍රැක්ටිස් වෙන එක තමයි අවශ්‍ය. ඊට පස්සේ අත හුරුනාට පස්සේ හරිම ලේසියෙන් ඉක්මනට කරගන්න පුළුවන්. ඔන්න ඉතින් මම හීනි පින්සලකිනුත් මේ විදිහට මලේ රේණු කීපයක් ඇඳ ගන්නවා. මේ විදිහට කළු පාටින් මල් පෙති සහ මල් රේණු ඇඳගත්තට පස්සේ මම මේක ලැම්ප් එකේ දාලා වියලා ගත්තා. ඊට පස්සේ මම අර කලින් පාවිච්චි කරපු පින්සලෙන්ම සුදු පාට අරගෙන මේ විදිහට කළු පාටින් ඇඳපු මල් පෙති උඩ මේ විදිහට ආයසරයක් ඇඳ ගන්නවා. ඉතින් අපිට මොකක් හරි තැනක් වැරදුනහම ඒක අපි ලැම්ප් එකේ දාලා වියලා ගත්තේ නැත්නම් අපිට ක්ලෙන්සර් පොඟවපු කොටන් පෑඩ් එකකින් පිහලා ඉවත් කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මම ටිකක් ප්‍රැක්ටිස් වෙනකන් මුලින්ම මලින් මලට ලැම්ප් එකට දාලා වියලා ගන්නවා. එතකොට කොහරි වෙන තරක් අපිට වැරදුනත් ලේසියෙන් ඉවත් කරගන්න පුළුවන් හින්දා. ඊළඟට මම ආයේ හීනි පින්සලෙන් මේ විදිහට මල් පෙති වටේ හීනියට මේ විදිහට ඇඳ ගන්නවා. ඊළඟට මේ විදිහට මල මැද්දට චූටියට ඩොට්ස් ටිකක් මම තියා ගන්නවා. ඒ වගේම මල් රේණු ඇඳපු තැන් වලටත් මේ විදිහට පොඩියට ඩොට්ස් ටිකක් තියා ගන්නවා. ඉතින් ග්ලොස් එක ආලේප කරන්න කලින් මම මේක ලැම්ප් එකේ දාලා වියලා ගත්තා. ඉතින් මේ විදිහට ග්ලොස් එක ආලේප කරගෙන ඒක විනාඩි 2ක කාලයක් ලැම්ප් එකේ වියලා ගත්තා. ඉතින් මේ තියෙන්නේ අපි කරගත්ත පළවෙනි නේල් ආර්ට් එක.
ඉතින් මේ නේල් ආර්ට් එකට මම මේ වගේ තද රෝස පාට කල එකක් තමයි මුලින්ම ආලේප කරගන්නේ. දෙපාරක් කල එක මේ විදිහට ආලේප කරගෙන ලෑම්ප් එකේ වියලගෙන ඒක උඩට මම ග්ලොස් එක ආලේප කරලා ඒක මම ආය බෆර් එකකින් මැද ගන්නවා. ඊළඟට සුදු පාටින් මේ විදිහට හීනි පින්සලක් තමයි මම පාවිච්චි කරන්නේ. මේ විදිහට මල් පෙත්ත පෙත්ත එකින් එක ඇඳ ගන්නවා. මේ පින්සල මම කලින් නේල් ආර්ට් එකට පාවිච්චි කරපු පින්සල නෙවෙයි. මේක ඊට වැඩිය චුට්ටක් පුංචි පින්සලක්. ඉතින් මේ විදිහට මම අපේ නේල් එකේ මල් කීපයක් ඇඳ ගන්නවා. ඉතින් මේ විදිහේ නේල් ආර්ට් එකක් ඔයාලට සාමාන්‍යයෙන් normal nail polish එකක් ආලේප කරන අවස්ථාවක උනත් කරගන්න පුළුවන්. ඒකට අපි පාවිච්චි කරන පින්සල අනුව තමයි අපේ ඒ නේල් ආර්ට් එකේ මලක් අඳිනවා නම් මලේ පිටි වෙනස් වෙන්නේ. එහෙම නැත්නම් ලයින්ස් අඳිනවා නම් ලයින්ස් වල හැඩේ වෙනස් වෙන්නේ. ඊළඟට මගේ හීනිම පින්සලෙන් මම මේ විදිහට මල් අතර පොඩි වැලක් වගේ ඇඳ ගන්නවා. ඊළඟට මේ විදිහට තිත් කිහිපයක් මල මැද්දටත් ඒ වගේම අර අපි වැල ඇඳපු ඒ කොටසටත් මම තිත් කිහිපයක් මේ විදිහට තියා ගන්නවා. ඉතින් දැන් මගේ නේල් ආර්ට් එක ඉවරයි. මම මේක ලෑම්ප් එකේ විනාඩියක් වියලාගෙන ඒක උඩට ග්ලොස් එක ආලේප කරගන්නවා. ඊළඟට මේ විදිහට ආලේප කරගත්ත ග්ලොස් එකත් මම විනාඩි 2ක් වගේ කාලයක් ලෑම්ප් එකේ වියලා ගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපි අද කරගත්ත දෙවැනි නේල් ආර්ට් එක. ඔන්න ඉතින් ඊළඟ නේල් ආර්ට් එකට මේ විදිහට මම කළු පාට තමයි ආලේප කරගන්නේ. ඉතින් ඒක මම ලෑම්ප් එකේ වියලගෙන ඒක උඩට ග්ලොස් එක ආලේප කරලා ඒකත් ලෑම්ප් එකේ වියලගෙන ග්ලොස් එක කොටස නේල් බෆර් එකෙන් මැදගෙන ඉවත් කරගන්නවා. ඊළඟට නේල් ආර්ට් එකට මම ග්ලිටර් මික්ස් කරපු නිල් පාටක් තමයි යොදා ගන්නෙ. ඉතින් අර අපි මුලින්ම පාවිච්චි කරපු පින්සල තමයි මම මෙතනදී යොදා ගන්නෙ. මේ විදිහට ටිකක් දිගට හිටින විදිහට මම මල් පෙති ඇඳ ගන්නවා. ඒ කියන්නේ නේල් එකේ පැත්තකින් වගේ පටන් අරගෙන ඒ පෙති ඉවර වෙන්නේ හරියටම නේල් එකේ මැද්ද හරිය වගේ. මේ විදිහට මල් පෙති 7ක් 8ක් වගේ ප්‍රමාණයක් මම ඇඳ ගන්නවා. මේ විදිහට ඔක්කොම මල් පෙති ඇඳගත්තට පස්සේ මම ඒක ලෑම්ප් එකේ වේලගෙන ඒ මල් පෙති උඩම නැවත සැරයක් කල එකෙන්ම මල් පෙති ඇඳ ගන්නවා මේ විදිහට. දෙවැනි සැරේත් මල් පෙති ඇඳගත්තට පස්සේ තප්පර 30ක වගේ කාලයක් මම ලෑම්ප් එකේ මේක වියලා ගත්තා. ඊළඟට හීනි පින්සලෙන් සුදු පාටින් මම මල් පෙති වටේ මේ විදිහට හීනියට ඉරි ඇඳ ගන්නවා.
ඊළඟට මම මලේ මැද්දේ කොටසට ස්ටෝන්ස් ටිකක් අලෝ ගන්නයි හදන්නේ. ඉතින් ඒකට මේ විදිහට ජෙල් බින්දුවක් දාලා මේ විදිහට ස්ටෝන් එක මැද්දට අලව ගන්නවා. ඉතින් මේ විදිහට ස්ටෝන්ස් ටිකත් අලෝගතට පස්සේ මම මේක ලැම්ප් එකේ වියලා ගත්තා. ඉතින් දැන් මම මේක උඩට ග්ලොස් එක ආලේප කරලා ඒකත් විනාඩි 2ක කාලයක් ලැම්ප් එකේ වියලා ගන්නවා. ඔන්න ඉතින් අපේ ඊළඟ නේල් ආර්ට් එකේ වැඩත් ඉවරයි. ඉතින් ඔයාලට පේන්නේ නැති අපි කොච්චර ලේසියෙන් ඉක්මනට මේ නේල් ආර්ට්ස් ටික කරගත්තද කියලා. ඉතින් අනිවාර්යෙන්ම ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරද්දී තමයි අතහුරු වෙන්නේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන්ම ලයික් කරලා ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.